මට ඕන වුණේ නෑ කෝස් එකක් හදන්න මෙන්න මේ හේතුව නැත්තම්. කට්ටිය එක දිගට මගෙන් අහන්න ගත්තා කොහොමද YouTube පටන් ගන්නෙ, කොහොමද මං චැනල් එකක් හදන්නේ, මං මොන ජාති වීඩියෝස් දාන්න ඕනේ, මං මොන කැමරාවක්ද ගන්න ඕනේ, මං මොකද කරන්නේ, මට YouTube channel එකක් හදන්න ඕනේ, මම දන්නේ නෑ, මේකෙන් සල්ලි හොයන්නේ කොහොමද, මේ වගේ ප්‍රශ්න ගොඩාක් මගෙන් එක දිගට මැසේජ් දාලා අහන්න ගත්තා. අපේ චැනල් එක ටික ටික ග්‍රෝ වෙනවත් එක්කම සාමාන්‍යයෙන් මට ඒ දවස්වල දවසකට මැසේජ් 20ක් 30ක් අනිවාර්යෙන් ගොඩක් ඔය පොඩි කට්ටියගෙන් එහෙම එනවා මේ ප්‍රශ්න ටික අහලා. ඉතින් මම මේ හැම එකටම පුළුවන් විදියට රිප්ලයි කරා ඒ දවස්වල. හැබැයි ටික කාලයක් මෙහෙම කරද්දි මට තේරුණා මම මේ හැම දෙයක්ම එකම තැනකට දාලා හැමෝටම තේරෙන විදියට සරලව කියලා දුන්නොත් එයාලට එයාලගේ කාලය නාස්ති කරගන්න නැතුව ඉක්මනට මේ YouTube එක ඇතුළේ ග්‍රෝ වෙන්න පුළුවන් නේද කියලා. මං මට හම්බුණ අත්දැකීම්, ඊට පස්සේ මට වැරදුණු තැන්, ඊට පස්සේ මං මොනවද කරේ, මං මොනවද නොකරේ, ඇයි මං මෙහෙම කරේ, මං මොනවද රෙකෝඩ් කරන්න පාවිච්චි කරේ, මං මුලින් කොහොමද එඩිට් කරේ, මං කොහොමද සල්ලි හොයාගත්තේ, මං කොහොමද මොනිටයිසේෂන් ඔන් කරගත්තේ, මේ හැමදේම දාලා අපේ YouTube Heroes program එක හැදුවේ අන්න ඒ හින්දා. මේකෙදි මම සරලව හැමෝටම තේරෙන්න සිංහලෙන් මේ දේවල් ටික කියලා දෙනවා. ඉතින් ඔයා තාම අපේ කෝස් එක ගැන දන්නේ නැත්නම් www.minicaption.io කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා බලන්න.